හෙලෝ මම රත්තරන් යාළුවනේ, කොහොමද ඔයාලට හොඳින් ඉන්නව ඇති කියලා හිතනවා. මම මගේ පළවෙනි YouTube video එක අඩුපාඩු ගොඩක් ඇති. ඒවා හිතන්න එපා. ඒවා දාන අපි ඉස්සරහට යමු. අද Facebook video එක කරන් ඇවිල්ලා තියෙන්නේ මීම් ලන්තේ කියලා. හරි. මම පටන් ගන්නවා මගේ පළවෙනි වීඩියෝ එක. අපි අඩුපාඩු හදාගන්න මං ග්‍රුප් එකක් හදලා තියෙනවා. ඒක යටින් දාලා තියන්න. ඒකට ජොයින් වෙන්න. අපි යන් වීඩියෝ එකට. ඕව බඳින්න වෙන්නේ නෑ බං. අපි බඳින්නේ නෑ බං. උඹට තමා මේවා කරගහන්න වෙන්නේ. You කැතයා. කැතයා. රශ්මි නාන්නේ නැති වුණාට ශ්‍රීදේවි කෙල්ල. හරි බං. රශ්මි කොහොමද මෙන්ෂන් කරොත් ඇත්තද බං? විරාජ් යටවත් අපි බලමු. විරාජ් යටවත් යටවත් දාලා තියෙනවා. වේලි වේලි හිඳපු මට බන් දන්න ගෙදරින් සෙට් කරලා තියෙන්නේ තියෙන කෑල්ල ඉනෝකා. ඉනෝකා අක්ක කියලා දැක්කහම. මොකද්ද අම්මා YouTube පුතාට මේ දීපු ගින්දර? කමෙන්ට් බලමු. මීළඟ වාරය තොට විය හැක. කියන්න මතක වුණා. කමෙන්ට් එකක් දාන්න Facebook group එකට හරියන නම. හරිද? ඊයේ කැමරට ගැලවුණා. ඉතින් කරන්න දෙයක් නෑ. මම තමයි මේ දෙවෙනි දවසේ යන්නේ. අපි මෙතන ඉඳලා වීඩියෝ එකට යමු. සාර්ථක ප්‍රේම සම්බන්ධතාවයකින් පසුව නැවත සුපුරුදු ආතල් ජීවිතය රටාවකට පැමිණෙනවා. බලමු අපි. How many times lady love had given me missed calls? What to tell you lazy luck, no battery at all. इधर उधर heart bouncing like a ping pong ball, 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 ball. Ring, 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 ring. Hello honey bunny, feeling something, something. Hello. එනම චිල් එකේ ඉන්නේ එතකොට. එක්කර මොනවද? නෑ. කරන්න පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න. ඔට්ටුයි බෑ. ගිනි තිබ්බනේ. ඒ හිනා වෙන්න හොඳත් නෑ ඔයි. ඔයි. සැනිටයිසර් දාලා. කියලා වැඩක් නෑ උඹලා. ඒ අය දුන්නේ වැරදි රටකට. ඒ නම් ඇත්ත කියලා තමයි. අක්කේ අක්කේ අර අශයෙන් කොළුව මගේ ඇඳුම් ටික උස්සන් ගියානේ. කොහෙද ඔය ගස් ගෙම්බ දිව්වේ? කොහෙද සහන් මේ රෑ යන්නේ? උඹ බැට්මෑන් පක්කා නෙවෙයිනේ. ගෙදර වරින්. රෑට නිදා ගන්න ඕනමයි කියලා එකක් නෑ. නෑ. උඹලා ලව් කරපන්. මගේ පස්සෙන් අලියෙක් එනවා. මාව බේරගනියෝ. මාව බේරගනියෝ. කෙනෙක් මට කිව්වා මන්තරයක් කිව්ව හැටියේ ගහන්න එන වල්ලලි දුවනවා කියලා. අලන්තර කයිෆා පාර රබ්බුක බිහස් සහ බිෆ්ෆිලු. අලියා මට ඇරියේ නැති ටික විතරයි. ඒක නම් කරන්න පුළුවන් ඈ. මේ මේ ඇඟිල්ල කොහෙන්ද ඇවිල්ලා තියෙන්නේ? අපි යන් ඊළඟ උඹලට කරන්න පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න. පටන් ඉගෙන ගන්නට ගන්නා වූ එම ශිල්ප ශාස්ත්‍රය අද පටන් ඉගෙන ගන්නට ගන්නා වූ මේ ශිල්ප ශාස්ත්‍රය අපේ වර්ගයෙන් පිට කිසිම කෙනෙකුට නූගන්නන බවට අපේ වර්ගයෙන් පිට කිසිම කෙනෙකුට නූගන්නන බවට මගේ ගුරු දෙවි කුඩප්පච්චි ඉදිරියේ දිවුරා පොරොන්දු වෙමි. මගේ ගුරු මම දෙවි මේවා ගැන වැඩි කුඩප්පච්චි ඉදිරියේ දිවුරා අපි ඊළඟ එකට හොඳ මේ යාළුවෝ බලමු. එක රෑනේ කල් මරයි සුබ සිහිනේ නින්ද නෑ නෙත මානේ. වරද ලොකු නෑ නම් කුමට දඬුවම් ලෝකයේ ලොකු තාලේ. රඟමු රෑ තරුසේ ආකාශ ගංගාවේ. රඟමු රෑ තරුසේ ආකාශ ගංගාවේ.. ස්ථිරවට ඔය වැඩ කරන. ඉස්සෝඩේ. සර් සර්ට ආත්මි අක්කව බඳින්න වුණොත් සර් ආත්මි අක්කව බඳිනවද? මං පොදු භාණ්ඩ වලට කැමති නෑ පුතේ. ඉතින් අද අපි මේ වීඩියෝ එක නතර කරනවා. මගේ Facebook group එකට join වෙන්න මං පහළින් දාලා තියෙන link එක, TikTok link එකයි, Instagram link එකයි, Facebook link එකයි යටින් දාලා තියන්න. Facebook එකට join වෙන්න. ඉතින් කිව්වා වගේ Facebook එකට නමක් දාලා තියන්න පල්ලෙහාන් කමෙන්ට් එකෙන්. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.